ආයිබෝන් කියලා පිළිගන්නවා තිසර බ්‍රෝ YouTube channel එකට යාළුවෝ හැමදෙනාම. ඉතින් ඔයාලා මේ එකතු වෙන්නේ මගේ තවත් Arduino project එකක් එක්ක. ඉතින් මම අද Arduino project එක විදිහට අරගෙන ආවිලා තින්නේ මෙන්න මේ obstacle car එක කොහොමද නිර්මාණය කරන්න කියලා බලන්න. ඉතින් මම මේක ඔයාලට on කරලා පෙන්නනවා මේක වැඩ කරන හැටි. ඉතින් මෙන්න මේ විදිහට on කරාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ කාර් එක වැඩ කරනවා. ඉතින් මම මේ වගේ බාධකයක් අරගෙන ආවෙන් පස්සේ ඔයාලට පේනවා අපේ මේ විදිහට මේක වැඩ කරනවා. ඉතින් මේ sensor module ගැන මම මගේ Arduino playlist එකේ ඔයාලට tutorial playlist එකක් අරගෙන යනවා. ඉතින් ඒකෙදි ඔයාලට පුළුවන් මෙන්න මේ ultrasonic sensor එක ගැන මගේ මේ උඩ card එකේ add කරලා දිනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ultrasonic sensor එක ගැන මගේ එක lesson එකක් තියෙනවා. ඒ වගේම මෙතන මම භාවිතා කරනවා L293D කියන motor shield එක. ඉතින් මේක ගැන මම සම්පූර්ණ lesson එකක් ඔයාලට කරලා තියෙනවා. ඉතින් ඒකත් ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම මම servo motor එක ගැන ඒක ගැන සම්පූර්ණ පාඩමක් ඔයාලට අරගෙන ආවිලා තිනවා. ඒ වගේම මේ motors ඉස්සරහට පස්සට කරකවන ඒ වගේ motor control එක ගැන මේ හැම දෙයක් ගැන මම එකින් එකටම ලෙසන් කරලා තියෙනවා. ඉතින් ඒ මෙතන උඩ කාඩ් එකේ ඇඩ් කරලා තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව මෙන්න මේ obstacle car එක කොහොමද නිර්මාණය කරන්න කියලා බලන්න. ඉතින් මතක් කරනවා තාමත් මාව subscribe කරව නැති යාළුවෝ ඉන්නවනම් රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේ මතක ඇතුව පහළ තියෙන bell icon එක දාන්න මම දාන මේ වගේ අලුත් project බලන්න පුළුවන් වෙන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව අපේ මෙන්න obstacle car එක නිර්මාණය කරන්න හැටි බලන්න. මේ තියෙන අපේ ප්‍රොජෙක්ට් එකට අවශ්‍ය වෙන දේවල් අපිට Arduino Uno board එකක් අවශ්‍ය වෙනවා. L293D වර්ගයේ මේ වගේ motor shield එකක් අවශ්‍ය වෙනවා. ultrasonic sensor එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට ultrasonic sensor එක motor shield එකට සම්බන්ධ කරගන්න මේ වගේ jumpers wire අවශ්‍ය වෙනවා. servo motor එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට ප්‍රොජෙක්ට් එක නිර්මාණය කරන්න මෙන්න මේ වගේ ආකෘතියක් අවශ්‍ය වෙනවා කාර් එකක වගේ. ඉතින් අපි මේක හදාගෙන තිනවා මේ පැත්තේ මෝටර් දෙකේ වයර් දෙක මම මේ විදිහට වෙනම අරගෙන තිනවා. මේ පැත්තේ මෝටර් දෙකේ වයර් දෙක මම මේ විදිහට වෙනම අරගෙන තිනවා. ඉතින් ඒ වගේ මම මේ ආකෘතියට පියනකුත් හදාගත්තා. ඉතින් මේ පියන මෙතන සිදුරු දෙකෙන් අපි ගන්න ඕන මේ වයර්ස් දෙක එළියට. මේ විදිහට අපි වයර් දෙක එළියට අරගෙන හදා ගන්න ඕන අපි අපේ ආකෘතිය කාර් එක විදිහට එන්න. එතකොට තමයි අපිට පෙනුම එන්නේ. මම මේ පැත්තත් මෙහෙම එළියට ගන්න වයර් දෙකම හරි. දැන් ඔයාලට පේනවා කාර් එකේ ආකෘතිය වගේ අපේ මේ ආකෘතියත් ඒ විදිහටම තියෙනවා. ඉතින් මම මෙතන බැටරි හෝල්ඩර් එකක් සම්බන්ධ කරගෙන තිනවා. අපි මේකට පවර් එක දෙන්න ඕන. ඉතින් ඒකට අදාළ බැටරි කිව්වොත් මෙන්න මේ වගේ බැටරි ඔයාලත් ගන්න වෝල්ට් 3.7 මිලි ඇම්පියර් 4300. ඉතින් ඒ වගේම බැටරි කෑලි මේ විදිහට දෙකක් අරගන්නවා. අපිට පවර් එක දෙන්න අපේ මෙන්න මේ නිර්මාණයට. ඉතින් අපි දැන් බලමු ඉස්සෙල්ලාම අපේ motor shield එකේ අපි pins ටිකක් පාස ගන්න ඕන. ඉතින් මේ motor shield එක ගත්තා මම මේක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් මගේ Arduino tutorial playlist එකේ මම කරලා තියෙනවා. ඉතින් මේකේ අපි අද කරගන්න තියෙන විශේෂ දෙයක් තමයි අපිට මෙන්න මේ pins අපි පාස ගන්න ඕනේ. ඒ කියන්නේ headers අරගෙන මේ pins පාස ගන්නවා. අපි motor shield එක කඩෙන් මිලදී ගත්තාම මේ pins අපිට පාසලා හම්බෙන්නේ නැහැ. අපි ඒවා headers අරගෙන පාස ගන්න ඕනේ. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති මම මෙතන 5 volt එකයි ground එකයි මේ විදියට headers කරගෙන තියෙනවා. ඒ වගේ මෙන්න මෙතනත් තියෙනවා pins දෙකක් ඔයාලට පේනවා ඇති. ඉතින් මෙන්න මේ pin දෙක අපි අනිවාර්යෙන් පාස ගන්න ඕන. මොකද ultrasonic sensor එකේ echo pin එකයි trigger pin එක අපි සම්බන්ධ කරන්නේ මෙන්න මේකට. ඉතින් මම මේ පැත්ත හරවලා පෙන්නන්න. මේ පැත්තේ ඔයාලට පේන ඇති මම පාස්සගෙන තියෙනවා. මෙතනයි ඒ වගේම මෙතනයි අපි පාස්සගෙන තියෙනවා. ඉතින් මේක සම්බන්ධ වෙන තැන කිව්වොත් එහෙම අපේ මෙන්න මේ Arduino Uno board එකේ ඔයාලා දන්නවා අපි shield එක සම්බන්ධ කරනකොට මෙන්න මේ විදිහට තමයි අපි මේක සම්බන්ධ කරන්නේ. එතකොට මේ shield එකේ මම මෙතන මේ pins දෙක කිව්වේ මෙන්න මෙතන තියෙනවා ඇති ඔයාලට පේනවා ඇති මෙතන A0 pin එකයි A1 pin එකයි. එතකොට A0 pin එකයි A1 pin එකට තමයි අපේ echo pin එකයි trigger pin එකයි අපි ultrasonic sensor එක සම්බන්ධ කරන්නේ. ඉතින් අන්න ඒකට අවශ්‍ය වෙන විදිහට තමයි මම මෙතන ඔයාලට headers දෙක පාස් ගන්න කිව්වේ. මොකද මේක අපි කඩෙන් මිලදී ගන්නකොට ඒක හම්බෙන්නේ නැති හින්දා. ඉතින් මම දැන් මේ විදිහට headers දෙක පාස් කරගෙන තිනවා. ඔයාලත් මතක ඇතුව අනිවාර්යයෙන්ම මෙතනට headers දෙක මේ විදිහට පාස් ගන්න. ඊට පස්සේ අපි ඉස්සෙල්ලාම කරන්න ඕන අපේ Arduino Uno board එකට අපේ මෙන්න මේ project එකට අදාළ program එක upload කර ගන්න ඕන. ඉතින් මම මේක ඉස්සෙල්ලාම computer එකට මේ විදිහට සම්බන්ධ කරගන්න.
ඊට පස්සේ අපි මේකට කෝඩ් එක අප්ලෝඩ් කරලා ඉවරලා අපේ මෝටර් ෂීල්ඩ් එක මේකට සම්බන්ධ කරමු. ඉතින් ඔයාලට පුළුවන් අවශ්‍ය නම් මේ මෝටර් ෂීල්ඩ් එක මේකට සම්බන්ධ කරලා උනත් ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරන්න. මොකද ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් වෙන්නේ මෙන්න මේ Arduino Uno board එකට. ඉතින් මම ඉස්සෙල්ලා මෙහෙම සම්බන්ධ කරගත්තේ ඉඳන් මම මේකට දැන් අප්ලෝඩ් කරලා පෙන්නන්නම් අපේ ප්‍රෝග්‍රෑම් එක. මේ තියෙන අපේ ප්‍රොජෙක්ට් එකට අදාළ ප්‍රෝග්‍රෑම් එක. ඉතින් මේක මගේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට අරගන්නත් පුළුවන්. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලට මේක හඳුන්වන්න ඕන මම මෙතන අරගෙන තියෙන L293D වර්ගයේ මෝටර් ෂීල්ඩ් එක. ඉතින් අනිවාර්යයෙන්ම අපි ඉන්ක්ලූඩ් කරගන්න ඕන මෙන්න මේ af-motor.h කියන ලයිබ්‍රරි එක. ඉතින් මේක අපි ඉන්ස්ටෝල් කරගන්නේ අපේ මෙන්න මේ මෝටර් ඩ්‍රයිවර් එක වැඩ කරන්න අවශ්‍ය විශේෂ ලයිබ්‍රරි එක තමයි අපි මේ ඉන්ස්ටෝල් කරගත්තේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන newpin.h කියන ලයිබ්‍රරි එක. ඉතින් මෙන්න මේ ලයිබ්‍රරි එක ගන්න අපේ අල්ට්‍රාසොනික් සෙන්සර් එකේ ඔයාලට මම කිව්වා A0 පින් එකටයි A1 පින් එකටයි සම්බන්ධ කරනවා කියලා අපේ echo පින් එකයි trigger පින් එකයි. ඉතින් අන්න ඒ දෙක හඳුනා ගන්න තමයි මෙන්න මේ newpin.h කියන අපේ ලයිබ්‍රරි එක ගන්න. ඉතින් server.h කියන ලයිබ්‍රරි එක ගන්න ඔයාලා දන්නවා අපි මේකට server mode එකක් සම්බන්ධ කරනවා. ඉතින් server mode එකට අදාළ ලයිබ්‍රරි එක අපිට අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. ඉතින් ඔන්න ඔය ලයිබ්‍රරි තුන අනිවාර්යෙන් අපිට තියෙන්න ඕන. නැත්තම් මේ ප්‍රෝග්‍රෑම් එක වැඩ කරන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ මෙතන තියෙනවා අපේ pins ටික හඳුන්වලා මම ලියලා තියෙනවා A0 pin එක trick pin එකත් ඒ වගේම A1 pin එක echo pin එක විදිහට. ඊට පස්සේ අපේ distance එක අපි දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් motor speed එක මේව වෙනස් කරගන්න. ඉතින් ওই විදිහට තමයි අපේ code එක පල්ලෙහාට තියෙන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලා මේක verify කරගන්න බලමු. verify කරන්න කලින් ඔයාලා අනිවාර්යයෙන්ම මෙන්න මේ libraries තුන අනිවාර්යයෙන්ම ඇතුළත් කරගන්න ඕනේ. ඉතින් මගේ පල්ලෙහා description එකේ තියෙනවා ඕනනම් මේ library ඔයාලට ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. අපි ඉස්සෙල්ලා මේක verify කරන් බලමු. හරි කෝඩ් එකේ මොකුත් ප්‍රශ්න නැහැ ඔයාලා දැක්කා. ඉතින් අපි මේක අප්ලෝඩ් කරලා බලමු. ඉස්සෙල්ලාම ඔයාලා tools වලට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා අපේ Arduino board එක මොකක්ද කියලා select කරගන්න. ඉතින් මෙතන තියෙනවා අපිට ඊට පස්සේ port එක හරියටම select කරගන්න ඕන. හරි. ඉතින් මේ දෙකම select වුණාන් පස්සේ අපිට පුළුවන් අපේ program එක upload කරන්න. ඉතින් මම දැන් මේක upload කරන්නම් මෙහෙම. uploading done uploading. හරි. ඔයාලා දැක්ක program එක අපිට upload වුණා. ඉතින් අපි දැන් මෙතනින් මේක ගලවලා අපේ කම්පියුටරේ මේ විදිහට සම්බන්ධය අයින් කරලා අපි දැන් motor shield එක මේකට සම්බන්ධ කරගමු. ඉතින් ඔයාලා දන්නවා shield එකක් අපිට අනිවාර්යයෙන්ම Arduino board එකට මේ විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. හරි. ඉතින් මම මෙන්න මේ විදිහට අපේ මේ L293D motor shield එක මම සම්බන්ධ කරගත්තා. ඉතින් දැන් අපිට තියෙන්නේ මෙන්න මේ අපේ හදාගත්ත ආකෘතියට අපේ මෙන්න මේ motor shield එකේ Arduino board එකයි සම්බන්ධ කරගන්න. ඉතින් මම ඒක මෙහෙම සම්බන්ධ කරලා පෙන්නන්නම්. ඉස්සෙල්ලාම මෙතන එහෙට මෙහෙට යන හින්දා මම මෙතනට ගම්ස් ටිකක් දාගන්න. අපි දැන් shield එක සම්බන්ධ කරමු. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලගේ power pin තියෙන පැත්තට මේ shield එකේ power තියෙන පැත්ත මෙහෙම ගන්න. ඊට පස්සේ අපි power pin එකේ ඔයාලා දන්නවා ground එක තියෙනවා මෙතන. ground එකට මම අපේ කළු පාට wire එක සම්බන්ධ කරන්න. battery වල ground එක මම මේ විදිහට තමයි ගත්තේ. ඊට පස්සේ මෙතන රතු පාට wire එකට මම සම්බන්ධ කරන්න අපේ VCC in එක. ඉතින් batteries වල අපේ power එක තමයි මම ඉස්සෙල්ලාම සම්බන්ධ කරගත්තේ. හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ motors වල wire සම්බන්ධ කරගන්න. ඉතින් ඉස්සෙල්ලාම motors වල wire සම්බන්ධ කරගන්නම් මෙහෙම. හරි. ඉතින් අපි ඔන්න විදිහට අපේ shield එක සම්බන්ධ කරගත්තා අපේ මෙන්න මේ ආකෘතියට. දැන් අපිට තියෙන්නේ server mode එක සම්බන්ධ කරගන්න. server mode එකත් මම අරගෙන සම්බන්ධ කරගන්න මෙන්න මෙහෙම. server mode එක අපි ඉස්සරහට එන්න ඕනේ. ඒ කියන්නේ මේ පැත්තට එන්න ඕන අපිට. මම ඒක මෙහෙම සම්බන්ධ කරගන්න. glue gum දාලා මෙහෙම සම්බන්ධ කරගන්න. හරි. ඊට පස්සේ මේකේ වයර් එක අපි සම්බන්ධ කරන්න ඕන. ඔයාලා දන්නවා අපේ මෙන්න මේ
මෝටර් ෂීල්ඩ් එකේ මෙතන තියෙනවා පින්ස් දෙකක්. ඉතින් මේ දෙක ඇවිල්ලා තියෙන්නේ සර්වෝ මෝටර්ස් වලට. ඉතින් මම එහෙනම් සර්වෝ මෝටර් එක මෙන්න මෙතන සම්බන්ධ කරන්න අපේ පළවෙනි පින් එක විදිහට. ඊට පස්සේ අපිට තියෙන්නේ අල්ට්‍රාසොනික් සෙන්සර් එක මේකට සම්බන්ධ කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට ජම්පර්ස් වයර් අරන් ඉස්සෙල්ලාම අපේ අල්ට්‍රාසොනික් සෙන්සර් එක මම සම්බන්ධ කරනවා. හරි දැන් ඔයාලට පේනවා ඇති මේකේ VCC පින් එකයි ground එක. ඉතින් ඉස්සෙල්ලාම VCC පින් එක අපේ කහ පාට පින් එක. ඒක මම සම්බන්ධ කරනවා. ඔයාලට මම මෙතන කිව්වා අපේ 5 වෝල්ට් අපි ගන්නවයි කියලා. ඉතින් 5 වෝල්ට් වලට මම සම්බන්ධ කරනවා මෙතනට VCC පින් එක. ඒ වගේම අපේ ground එක මේක. ඒ කියන්නේ අල්ට්‍රාසොනික් එකේ ground එක ඔයාලට පේනවා ඇති ground එක අපි සම්බන්ධ කරන්නේ මෙන්න මේකට. ඊට පස්සේ මේ පින් දෙක තමයි එකෝ පින් එකයි ට්‍රිගර් පින් එකයි. ඉතින් අපි එකෝ පින් එකයි ට්‍රිගර් පින් එකයි සම්බන්ධ කරගන්න ඕන. ඉතින් මගේ ඔයාලට පේනවා ඇති එකෝ පින් එක තමයි රතු පාට වයර් එක. මෙතන තියෙන එකෝ පින් එක තමයි මෙන්න මේ රතු පාට වයර් එක. ඉතින් එකෝ පින් එක අපි සම්බන්ධ කරන්න ඕන අපේ A1 කියන එකට. ඊට පස්සේ ට්‍රිගර් පින් එක අපි සම්බන්ධ කරන්නේ A0 කියන පින් එකට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම සම්බන්ධ කරේ. ඉතින් අනිවාර්යෙන් වයර් සම්බන්ධ කරනකොට සැලකිලිමත් වෙන්න වයර් මාරු කරගන්න එපා. ඉතින් අපිට තියෙන්නේ දැන් අපේ අල්ට්‍රාසොනික් සෙන්සර් එක මෙතන සම්බන්ධ කරගන්න. ඉතින් මම ඒකටත් මෙතන ගම්ස් දාලා සම්බන්ධ කරගන්න. හරි ඔන්න ඔය විදිහට තමයි අපි සම්බන්ධ කරගත්තේ අපේ ප්‍රොජෙක්ට් එක. අපි ඉතින් දැන් ඉස්සෙල්ලා මේකට බැටරිස් දාලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මම මේ විදිහට බැටරි කෑලි සම්බන්ධ කරගන්නම්. මෙන්න මේ විදිහට. හරි අපි දැන් මේකට පවර් එක දීලා බලමු. ඉතින් මම මේ වගේ පොඩි උඩකින් තියාගන්නම් මෙහෙම අපේ ඉස්සෙල්ලා අපේ මෝටර්ස් වල හරියටම ඉස්සරහට පස්සට කරගෙනවද කියලා අපි බලා ගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට උඩකින් තියාගන්න. අපි දැන් මේක ඉස්සෙල්ලා ඔන් කරලා බලමු. ඔයාලට පේනවා ඇති අපේ මෝටර්ස් කරගෙන්නේ අනිත් පැත්තට. ඉතින් අපි ඒක මාරු කරගන්න ඕන. මම ඒක මාරු කරලා පෙන්නන්නම්. ඔයාලත් මේ වගේ මෝටර්ස් වල පැත්ත මාරුනොත් අනිවාර්යෙන් මාරු කරගන්න. හරි මම දැන් මේ විදිහට මේක මාරු කරගත්ත අපේ වයර්ස් ටික හරි විදිහට. දැන් අපේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ මෝටර්ස් ඔක්කොම එකම පැත්තට වැඩ කරන්නේ. ඉතින් මම මෙතන ස්විච් එක ඔන් කරන්න. ඔයාලට පේනවා ඇති ඔක්කොම ඉස්සරහා පැත්තට කරගෙන. ඉතින් මම මේ විදිහට අත පොඩ්ඩක් ලං කරන්න. ඉතින් ඔන්න විදිහට වැඩ කරනකොට මම මේ විදිහට බාධකයක් අරගෙන එන්නම්. ඔයාලට පේනවා ඇති කොහොමද මෙයා අල්ට්‍රාසොනික් සෙන්සර් එකෙන් රීඩින් අරගෙන අපේ මෝටර්ස් කන්ට්‍රෝල් කරගෙන අපේ මේ කාර් එක හෙට මෙහෙට හරව ගන්න කියලා. ඉතින් අපි දැන් බලමු මේක බිම තියලා කොහොමද වැඩ කරන්නේ කියලා. හරි ඔයාලා දැක්කා කොහොමද මෙන්න මේ ඔබ්ස්ටකල් කාර් එක නිර්මාණය කරන්න කියලා. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදරදීම මෙන්න මේ ඔබ්ස්ටකල් කාර් එක නිර්මාණය කිරීමේ හැකියාව. ඉතින් මොන හරි ප්‍රශ්නයක් තුනක් පහළ කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් තවත් කෙනෙක් යාළුවෙක්ට මේක නිර්මාණය කිරීමේ හැකියාව දෙන්න ඔයාලා මේ පුළුවන් තරම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම මගේ Arduino tutorial list එකක් තියෙනවා. ඒ වගේම Arduino project list එකක් තියෙනවා. ඒ වගේම electronic project list එකක් තියෙනවා. ඉතින් මම මේ හැම දෙයකින්ම ඔයාලත් එක්ක දැනුම බෙදා ගන්න වගේම ඔයාලත් ඔයාලගේ යාළුවොත් එක්ක දැනුම බෙදා ගන්න මේ වීඩියෝ ෂෙයා කරලා.
ඉතින් තාමත් මාව subscribe කරපු යාළුවෝ ඉන්නවනම් රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේ මතක ඇතුව පහළ තියෙන bell icon එක දාන්න මම දාන මේ වගේ අලුත් project බලන්න පුළුවන් වෙන්න. එහෙනම් අපි තවත් අලුත් Arduino project එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.